අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකේ තමයි ඔයාලා අදත් සුබදින එකතුලා ඉන්නේ. ඉතින් අද අපි කතා කරන්න යන්නේ AI use කරලා ඔයාටම කියලා සින්දුවක් හදාගන්නේ කොහොමද කියලා. song එකක් ඔයාටම කියලා AI වලින් generate කරන්නේ කොහොමද කියලා තමයි අපි කතා කරන්න යන්නේ. තාම channel එක subscribe කරලා නැත්නම් පාති රතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න අමතක කරන්නත් එපා. අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න ඕනේ ඔයාට සිද්ධ වෙනවා chat GPT එකට log වෙන්න. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් open AI කියලා search කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න විදිහට chat GPT කියලා search එකක් දාන්න. ඒක දැම්මම පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට introducing chat GPT කියලා result එකක් එනවා. ඒකට යන්න. ඒකට ගියන් පස්සේ මෙන්න මෙතන මේක පොඩ්ඩක් පල්ලෙහාට ආවම පස්සේ try chat GPT කියලා තියෙනවා. මේක click කරන්න. ඒක click කරන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේ chat GPT එකට එහෙම නැත්නම් chat.openai.com කියන site එකට එනවා. මෙන්න මෙතනදී ඔයාලට පුළුවන් මුලින්ම මේ අපි හදන්න යන generate කරන්න යන සින්දුවට lyrics හදාගන්න සිද්ධ වෙනවා. ඉතින් මේ පිළිබඳව කිසිම දැනුමක් අවශ්‍ය නැහැ. ඉතින් මම මුණත් පෞද්ගලිකව music ගැන කිසිම knowledge එකක් නැති කෙනෙක්. ඉතින් මෙතන අපිට example එකක් විදියට මෙන්න මේ විදිහට type කරන්න පුළුවන්. Write a song about අපි sky කියලා කියමු. sky අපි මේ විදිහට එයාට කෝඩ් එක අපි අපිට අවශ්‍ය විදිහට මේ කමාන්ඩ් එක දුන්නාන් පස්සේ මේ විදිහට verse chorus විදිහට මේක ජෙනරේට් වෙනවා. ඉතින් AI use කරලා ඉතින් මම ඇත්තටම දන්නේ නැහැ මියුසික් ගැන කිසිම knowledge එකක් නැහැ මට. ඉතින් දැන් ඔයාලා ගන්න පුළුවන් ඉතින් තාම තප්පර කිහිපයකින් ඔයාලට සින්දුවක් ජෙනරේට් වුණා. ඉතින් ඔයා දන්නවා chat GPT කියන්නේ මොකද්ද කියලා මේ විදිහට දන්නවා ඇති. මම ඉතින් ඒ ගැන ලොකුට කතා කරන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය lyrics ටික generate වුණා. හරි දැන් අපි යමු මේක music එකක් කරන්න. ඒ කියන්නේ මේක music මේක කරන්න මේක දැන් ඒතකොට මේක සින්දුවක් එන්න මේ lyrics ටික කියන්න ඕනේ සහ background එකේ music එකක් තියෙන්න ඕනේ. මේ වගේ වැඩ ගොඩක් තියෙන්න ඕනේ. ඉතින් ලොකු process එකක් මේක අපිට තාමත්ම පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් මම මේක close කරන්නම්. දැන් මෙන්න මේ කෝඩ් එක මේ අපිට මේ අවශ්‍ය මේ lyrics ටික අපිට ඕන වෙනවා මේකට. මම දැන් ඊළඟට අලුත් tab එකක් open කරලා මම මෙතනදී song space AI කියලා Google එකේ search කරනවා. search කරන් පස්සේ මට මෙන්න මේ විදිහට song R කියලා link මේ site එක බලා ගන්න පුළුවන්. මුලින්ම උඩින්ම අපිට result එක ඇවිල්ලා තියෙනවා. මම මේක click කරනවා. click කරන් පස්සේ අපිට මේ විදිහට මේ song R කියන site එකට direct වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ මේකේ scroll down කරලා පල්ලෙහාට ආවම පස්සේ try song R app now කියලා තියෙනවා. මෙන්න මේ click කරන්න. මේ click කරන් පස්සේ මෙන්න මේ විදිහට මේකෙදී අපිට categories කිහිපයක් පෙන්නනවා. pop, hip hop, cafe සහ piano කියලා. ඉතින් මෙන්න මෙතනින් තමයි අපි මොකක් හරි එකක් generate ඒ කියන්නේ අපිට අවශ්‍ය සින්දුව මේ categories වලින් අපිට generate කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම මෙතනදී piano කියන එක select කරනවා. එතන තාමසේ මෙතන I have my own lyric කියන එක තියෙනවා. මම එකකින් ඒක click කරනවා. ඒ click කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට write your piano rock lyric කියලා තියෙනවා. ඉතින් මම මෙතනදී මේක මම කලින් අතනදී ගත්ත chat GPT එකෙන් ගත්ත කෝඩ් එක මේ අපේ lyrics ටික කොහෙතනින් copy කරගන්නවා. මෙතන copy කරගෙන ඇවිල්ලා මෙන්න මෙතනදී මම මේක paste කරනවා. ඕකේ ඒක paste වුණාන් පස්සේ මෙතන මේ outro කියලා තියෙනවා chorus කියලා තියෙනවා. ඒ වගේ වචන ටික අපි අයින් කරමු. මොකද නැත්නම් ඒක automatically music එකත් එක්ක මේක generate වෙනවා. ඉතින් අපි ඒ ටික අයින් කරගමු. මේකේ limit එකක් තියෙනවා අපිට මේකෙදී lyrics දාන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මට අවශ්‍ය lyrics ටික මම මෙතනදී තෝරනවා. මට මේ ප්‍රමාණය ඇති. හරි මම මෙතනදී මගේ අවශ්‍ය lyrics ටික මම තෝරලා තියෙන්නේ. මේකේ අර chorus ඒ වගේ දේවල් අනවශ්‍ය වචන ටික මම අයින් කරලා තියෙන්නේ. මේ අපි chat GPT එකෙන් ගත්ත generate කරගත්ත lyrics ටික දැන් මම මෙතනදී අපිට පුළුවන් මේක තෝරන්න. අපිට පුළුවන් ගෑනු කෙනෙක්ගේ කටහඬින් කියන විදිහට මේක හදන්න. ඒ වගේම පිරිමි කෙනෙක්ගේ කටහඬින් කියන විදිහට හදන්නත් පුළුවන්. ඉතින් මම මෙතනදී මේක මේ විදිහට තියලා render කියන option එක දෙනවා. Okay render කියන option එක දුන්නාන් පස්සේ hold on songs can take up to 30 seconds to produce කියලා තියෙනවා. ඉතින් පොඩි වෙලාවක් ඇතුළත මේක අපිට produce කරලා දෙනවා. ඉතින් ඒක තමයි එතන මේව කරන්නේ. ඉතින් මේ වෙද්දි මගේ music එක generate වෙන ගමන් තියෙන්නේ. ඔයාලට බලන්න පුළුවන් මෙතනින් time duration එක පෙන්නනවා. ඒක වෙනස් වෙනවා මේක render වෙන ගමන් තියෙන නිසා. ඒක බලන්න පුළුවන් මෙතන මගේ time duration එක වැඩි වෙනවා. හරි දැන් අපේ මියුසික් එක ජෙනරේට් වෙලා තියෙන අපි දැන් ප්ලේ කරලා බලමු මේක කොයි වගේද තියෙන්නේ කියලා.
a canvas vast and blue, a world of wonder, a dream come true, where clouds float by in graceful dance, the skies embrace a second chance. Oh, sky so high, where dreams take flight. ඉතින් ගොඩාම ලස්සන විතර මේක මේ ගොඩක්ම කියන්නේ සාමාන්‍ය ඇකියුරේට්ලි අපිට මියුසික් එක ජෙනරේට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තට මියුසික් එකත් එක්ක ලස්සනට කම්බයින් වෙලා ඉතින් මෙන්න මේකෙන් ඔයාලට පුළුවන් මෙතන ඩොට්ස් තුනක් තියෙනවා. ඒක ක්ලික් කරලා ඔයාලට මේක ප්ලේබැක් ස්පීඩ් වෙනස් කරගන්න පුළුවන්, පිච් ඉන් පිච් මෝඩ් එක ගන්න පුළුවන්. සහ මෙතනදී ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කියන ඔප්ෂන් එක හරහා ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ ලිරික්ස් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඩවුන්ලෝඩ් වීඩියෝ කියන එකෙන්. අපි එතන ඔඩියෝ එක ගැන කතා කරන නිසා මම ඩවුන්ලෝඩ් ඔඩියෝ කියන එක දෙන්න. ඉතින් ඒක දුන්නාන් පස්සේ ඔයාට මෙයාගේ මියුසික් එක මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා දැන් මේක ප්ලේ කරලා බැලුවොත් ඔයාට මියුසික් එක කිසිම ගැටලුවක් නැතුව ප්ලේ වෙනවා බලා ගන්නත් අවස්ථාවක් තියෙනවා. Canvas vast graceful with guilt, God, oak sky so high, from golden dawn our spirits grow. ඉතින් මේ ස්ටෙප්ස් කිහිපෙන් ඔයාලට පුළුවන් ඔයාටම කියලා සින්දුවක් ජෙනරේට් කරගන්න. ඉතින් මේක ලැන්ග්වේජ් එක මේ විදිහට තියෙන ඉංග්‍රීසි වලින්. ඉතින් ඉස්සරහට මේවා තවත් අප්ග්‍රේඩ් වෙයි. අපි බලමු තවත් මොකක් හරි ඔප්ෂන් එකක් ආවොත් ලැන්ග්වේජ් එක සිංහලෙන් මේ විදිහට සින්දුවක් ජෙනරේට් කරන්න. ඉතින් මම එහෙම වුණොත් ඔයාලට අනිවාර්යයෙන්ම ඒක අපේ YouTube channel එකත් එක්ක බෙදා ගන්න. ඉතින් තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා notification on කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකට හමුවලා හැමෝටම ජය වේවා.